Hi guys, මම ඔයගොල්ලන්ට හොඳ ඩීල් එකක් අද ගෙනාවා. රයිට්? මේ තියෙන සෙකන්ඩ් හෑන්ඩ් ඔරලෝසුවක්. බට් මේක ඇවිල්ලා මින්ට් කන්ඩිෂන් තියෙන COSC certified Tissot ඔරලෝසුවක්. හරි. මේ ඇවිල්ලා ලෝකේ තියෙන හොඳම ඩොලර් 1000කට ගන්න පුළුවන් හොඳම ඔරලෝසුව කියලා තමා ෆෝරම්ස් වල කියන්නේ. මේ ටිසෝ කියන කම්පැනි එකෙන් තමයි මේක නිපදවලා තියෙන්නේ. රොලෙක්ස් ස්ටෑන්ඩඩ් එකක් තියෙන. ඒ කියන්නේ එච්චර ක්වොලිටි එකක් තියෙන, පවර් රිසර්ව් එක පැය 80ක් තියෙන ටිසෝ බලාඩ් කියන ඔරලෝසුව තමයි මේ තියෙන්නේ. මේ මගේ යාළුවෙක් පාවිච්චි කරපු ඔරලෝසුවක්. ඔයගොල්ලන් ඔරලෝසුවක් ගන්න කියලා හිතන් ඉන්නවා නම් ඕගොල්ලන්ට තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඔයගොල්ලන්ට ගිහිල්ලා YouTube වල රිවිව්ස් බලන්න පුළුවන් මේ ඔරලෝසුව ගැන. මේ කරන්ට් ඔරලෝසුව in mint condition, zero scratches, but strap එක Tissot ලගේ strap එක එච්චර හොඳ නැති නිසා strap එක මාරු කරලා තියෙනවා. මේ ඔරලෝසුව ඔයගොල්ලන්ට 200,000 වලට ලබා ගන්න පුළුවන්. පල්ලෙහා තියෙන නම්බරේට කෝල් කරන්න. Guys, again මම usually මෙහෙම කියන්නේ නෑ, but don't miss out on this deal. This is a very good deal ඔයගොල්ලන් watch collector කෙනෙක් නම්. ජය වේවා.